going to start our Twitter Spaces on policy making to menstruate with confidence, a very contemporary and a current topic. So today you are tuned in with our discussion. We have the Minister of Health, Honorable Kehelia Rambukwala, and Parliamentarian Honorable Kumari Vijayaratna. So yesterday, Honorable Premanathi Dolawatta raised this as a concern, which was followed up by Honorable Kaviratna. Before I start the Twitter Spaces, I would like to wish Minister of Health, Honorable Kehelia Rambukwala, a very happy birthday. Thank you. And it's nice to have you here today. So ඉතින් අද අපි කතා බහ කරන්න යමු වෙන්නේ හරිම කාලීන ඒ වගේම ඇත්තටම ලෝකය කොච්චර දියුණු වුණත් ඉස්සරහට ගියත් ශ්‍රී ලාංකේය සමාජය තුළ අදටත් තවම විවෘතව කතා බහ කරන්න බහුතරයක් අදිමදි කරන විදිහේ මාතෘකාවක් මම හිතන්නේ ඔබතුමාත් ඔබතුමියත් එක පිළිගනීවි. ඉතින් ඒ තමයි කාන්තාවකගේ සනීප ආරක්ෂාව තහවුරු කිරීම ඔස්සේ ඒගේ ආත්ම විශ්වාසය ගොඩනැගීම වෙනුවෙන් අපේ රටේ ප්‍රතිපත්ති. ඒතකොට නීතිය සම්පාදනය කරන උත්තරීතර ආයතනය වශයෙන් පාර්ලිමේන්තුව. ජනතා නියෝජනය ලෙස ඔබතුමන්ලා ඔබතුමියලා වගේම මේ වගේ උත්තරීතර ආයතනයක සේවයෙන් යුතු මහජන සේවකයන් ලෙස අපිත් කොහොමද මේ පිළිබඳව සාධනීය ප්‍රතිපත්ති සම්පාදනය වගේ කතිකාවක් ඇති කරන්න ඕනේ කියන කාරණාව ගැන. එතකොට මේ හැමදේම අපි එකතු වෙලා කරන්න ඕනේ දෙයක්. ඉතින් ඒ නිසාම අද ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුව රෝහිණී කුමාරී මන්ත්‍රීතුමිය ඔබවත් සෞඛ්‍ය අමාත්‍යතුමා ගරු කෙහෙලිය රඹුක්වැල්ල අමාත්‍යතුමා ඔබවත් අපේ රටේ මහ ජනතාව සමග සම්බන්ධ කරනවා. ඔවුන්ගේ අදහස් ගැටලු යෝජනා මේ සියල්ල මේ කාරණාව සම්බන්ධයෙන් ඔබට කියන්න ඔබ හා සම්බන්ධ වෙන්න තමයි අද අපි මේ පරිසරය ඒගොල්ලන්ට හදලා දීලා තියෙන්නේ. ඉතින් මම පටන් ගන්නම් සෞඛ්‍ය අමාත්‍යතුමා ඔබතුමාගේ. දැන් කාන්තාවන් දෙදෙනෙකු ජනාධිපති අගමැති ධූර හෙබවූ රටක සනීප ආරක්ෂකතුවා සුඛෝපභෝගී භාණ්ඩ ගණයට අයිතිවීමේ තත්ත්වය එක්කම පටන් ගන්නම්. ඉතින් දැන් සනීප ආරක්ෂකතුවා සුඛෝපභෝගී භාණ්ඩ ගණයට අයිතිවීම හේතුවෙන් සිට 42ක බදු අය කිරීමක් සිදු කරන බවත් ඊට වැඩ බද්දක් එකතු කළ විට 45ක් පමණ වන බවත් රෝහිණී මන්ත්‍රීතුමිය ඊයේ දවසේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශයකුත් සිදු කරා. ඉතින් ඔබතුමා සෞඛ්‍ය අමාත්‍යතුමා හැටියට මේ සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහස් මම හිතන්නේ මේ සම්බන්ධව විශේෂයෙන්ම ඔය බද්ද ගැන කතා කරන්නේ ආනයන කරන බාහිර සම්බන්ධව. ඒකට ආනයනය කරන එකට අපිට ඒකට හේතුපාදක වෙන්න ඇත්තේ මම විශ්වාස කරනවා ඒ කාලේ විශේෂයෙන්ම මුදල් අමාත්‍යාංශය දේශීය කර්මාන්තය දියුණු කිරීමට අත්වලක් හැටියට. මොකද දේශීය කර්මාන්තයේදී අපේ තියෙනවා ආරම්භයේදී හැම වෙලේම අපේ තියෙනවා මේ පුංචි නිකන් මානසිකත්වයක් මේ රටින් ගේන හැම එකම හොඳයි. එතකොට ඒක ටිකක් අඩුවට තියෙනවා නම් මීට වැඩි පොඩ්ඩක් වැඩි වුණත් කමක් නැහැ. ඒක වඩා හොඳයි කියන මතයක් තියෙනවා. මං ඒ මතයේදී යම් අවස්ථාවද යම් ප්‍රොඩක්ට්ස් එක්ක එහෙම වෙන්න පුළුවන්. හැබැයි මේ වගේ සාමාන්‍ය දෙයක් සාමාන්‍ය ප්‍රොඩක්ට් එකක් ඒ විදිහට වර්ගීකරණය කරනකට එකඟ නැහැ. ඒ නිසා මම හිතනවා දේශීය කර්මාන්තය දියුණු කිරීමට තමයි ඔය වැඩපිළිවෙල තියෙන්නේ. කොහොමද අද මේ මොහොතේ මට පාර්ලිමේන්තුවේ නිසා එන්න බැරි වුණේ. නමුත් මගේ ලේකම්තුමත් අදාළ නිලධාරීත් මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා ප්‍රමුඛ කණ්ඩායම ඉදිරි අයවැය සම්බන්ධව සාකච්ඡා කිරීමේදී මේ විෂය ප්‍රමුඛ විෂයක් හැටියට දාලා තියෙනවා. සම්පූර්ණයෙන්ම බදු ඉවත් කිරීමට ගේන එකට පමණක් නෙමෙයි මේ සම්බන්ධව අවශ්‍ය අමුද්‍රව්‍ය ගේන්න තියෙනවා. ඒකටම අභිනක වෙච්ච අමුද්‍රව්‍ය වලටත් මූලික වශයෙන් නැති වෙලා තියෙන බදු අඩු කළ යුතුයි කියන මතය අපි ඉන්නවා. මොකද ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේක අර සෑම කෙනෙකුටම ලබා ගැනීමේ ක්‍රියා ශක්තිය එහෙම නැත්නම් ආර්ථික ශක්තියක් ලබා ගන්න පුළුවන් තරම් අවම මිලකට මේ ලබා දිය යුතුයි කියන මතයේ ඉඳගෙන තමයි අපි මේ ක්‍රියාමාර්ග අරගෙන තියෙන්නේ. ඒත් එක්කම ගැට ගැහිච්ච තව ප්‍රශ්න ගණනාවක් තියෙනවා මම හිතන්නේ. අපි දැන් අවශ්‍ය වෙනවා මම හිතන්නේ කරුණු ගණනාවක් මම හිතනවා අපි හෙල්ත් කියන්නේ
menstrual health and sex education කියන ඒ අංශ දෙකත් මම හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයත් අධ්‍යාපන අමාත්‍යාංශයත් මේක උසස් අධ්‍යාපනයට පමණක් සීමා නොකර සාමාන්‍ය මට්ටමේම ප්‍රචලිත කරන්නට ඕනේ කියන මතය අපි ඉන්නවා. අපි උත්සාහ කරනවා ඒ වැඩ පිළිගන්න. මේ අපේ මම හිතනවා මම පෞද්ගලිකව පිළිගන්නේ නැහැ මේ අපේ සංස්කෘතිය කියන එක ගැට ගහගෙන තියෙනවා මෙවැනි අත්‍යවශ්‍ය දේවල් වලටත් එහෙම නැත්නම් සාමාන්‍ය ස්වභාවිකව මේ සම්බන්ධව අපි සොයාබල්ලා කටයුතු කරන්න ඕන දෙයටත් මේ සංස්කෘතියක් කියන එකක් පටලවාගෙන ඉඳලා මොකද සංස්කෘතිය කියන එක පටලවා ගත්තාම පළක් වෙලාවට ඒ හරහාම මේ ප්‍රශ්නේදී මේ දිහා බලන කෝණය වෙනස් වෙනවා. ඒ නිසා මම හිතනවා මෙතෙන්දී මේක සංස්කෘතික ප්‍රශ්නයකට වගේම ඇත්ත. හැබැයි සංස්කෘතික ප්‍රශ්නයක් නම් ඒක තවත් එතන වටිනාකමක් ලැබෙන්නට ඕනේ. ඒ වගේම සනීපාරක්ෂක ප්‍රශ්නයක් හැටියටත් ඒත් සමගම මේක ජීවිතයේ අත්‍යවශ්‍ය දෙයක් හැටියට. ඒ නිසා ඒකට සීමාවන් ඒකට විවිධ මතවාදයන් නෙමෙයි. ඒක ඒ ප්‍රශ්නය බේරා ගැනීමට ඒ ප්‍රශ්නයට අවශ්‍ය පසුබිම අපි නිර්මාණය කිරීමේ වගකීම අපිට තියෙනවා කියන එක තැන ඉන්නේ මම. ගරු අමාත්‍යතුමා දැන් ඔබතුමා ඇත්තටම මෙතන බොහොම වැදගත් ස්ටේට්මන්ට් එකක් කරේ දැන් බදු අඩු කිරීම සම්බන්ධයෙන් so the benefit of the majority can you also tell it if you No, the point is I think we have not taken it as a whole. I think this subject came up recently because this is a subject that people are they shun it off and they feel that it is something that is related with the culture, which is not. In fact, if you are looking at the culture, it must be included in it. It cannot be excluded. It is inclusive in the culture because it also deals with the behavior of the children, the ladies, and I mean it revolves around many things. So therefore, I think first thing, under the present circumstances, particularly with the economic downturn, that you must make it available. Availability is number one, at a reasonable price, an affordable price for everybody to have it, rather than making alternative arrangements. Right? Because alternative arrangements might result in some kind of ill health and then leads to various other complications which might be more detrimental than understanding the issue and coming out in the open and then get it at a reasonable pricing scheme. And to get a pricing scheme, we have two ways of looking at it. One is the reason why we have imposed a fairly heavy tax on it is to make sure and ensure that the local industry is benefited. So local industry, the competition might not be the same because when you commence or when you start a product, it might not be to the international standards or the standards that are required. Right. So hence it is important to also give some sort of a pedestal, a springboard to the local producer, and that may be the reason. But I think the time has come where now we will have to take it. Now this has no more a luxury item, that it is not something that comes from the best producers in the world. Now say India, there is a gentleman I think who started this thing called Arunachalam Muruganathan, which developed this Padman factory, rather the machine. So we are trying to look at, in fact, there are certain other ladies also who came and met me. I put my two daughters across with them so to discuss it. And we are trying to see whether we can get that, because that is supposed to be a machine that produces very cheap, but very effective. And also, I think we must also look at, discuss openly and use alternative arrangements which are even more sophisticated now, the menstrual cup and the usable sanitary panties, reusable. So these may be very cost effective then, right? So we are saddled with just one, and I suppose there are variety of areas, and I think variety of areas that you can look at and look at effectively. And to make sure and ensure that all children, ladies, they are able to reach out to the product without a constraint to their day-to-day affairs and to their economy. Right? So that is absolutely important. And I think it is part of one's life. Right? It's not something that is, a luxury, or that it is. It revolves around sanitary. It revolves around your
your hygiene, you know, and then also your confidence level. Right now, confidence level is also because you have 52% women in the country, and then if you look at in some of the high positions, quite a lot of ladies are holding, and lot of women are working now. I mean, 25-30 years ago, woman is supposed to look after the children and be at home. Today it's not the case. So they need to build their confidence. If you're at home, then perhaps you might be able to manage things in a different form. But if you are working, and if you are working in a very competitive environment, right, you must build that confidence in ladies to meet that competition also at the workplace and in your entire area. So taking all that into consideration, I think it's important that you pay attention to this issue, and no more issue which should be put it under the carpet. It should be brought out, discussed, and then also this part of, I don't know, the shyness, the shame, all that has to be taken off, because it is something that is, you know, like you are, I mean, say even wearing your underwear, like, you know, it's something usual casual thing, right? It is not some magic or something that has to be sort of very secretly, you know, kind of thing. So that mindset, I think has to, I think the education ministry, with the assistance of the health, will have to sort of work out a scheme from, you have to decide the age where they should be, and then sex education and hygiene must go hand in hand. And of course, then they will start talking about it, and I suppose we should be able to. I'm very happy that we have taken this subject out to the public and open and discuss this and sort it out. So, thank you, Honourable Minister. ඇත්තටම කාන්තාවන්ගේ සනීප ආරක්ෂාව ගැන අපි කතා කරනකොට ඇත්තටම මහජන නියෝජිතයන් වශයෙන් ඔබතුමත් පාර්ලිමේන්තුව වශයෙන් ලංකාවේ තියෙන උත්තරීතර ආයතනයේ වශයෙන් පාර්ලිමේන්තුව හැටියට මහ ජනතාවත් එක්ක මේ වගේ මාතෘකාවක් කතා කරන්න ඇත්තටම අපි අද මෙතනට ඇවිල්ලා ඉන්න එක සම්බන්ධයෙන් මන්ත්‍රීතුමිය ඔබ කාන්තාවක් හැටියට මම කාන්තාවන් ඉන්න 12යි පාර්ලිමේන්තුවේ හරිම ඇත්තටම ඔබතුමියලාගේ හඬ නියෝජනයෙන් බොහොම 12 දෙනෙක්ගෙන් සීමිත බොහොම 12ක් වගේ සීමිත පිරිසකින්. ඉතින් ඔබතුමියගේ අදහස දැනගන්න ඒ සම්බන්ධයෙන් දැනගන්න මම කැමතියි. වගේම දැන් අද බොහොම සාධනීය පිළිතුරක් ගරු අමාත්‍යතුමාගෙන් ලැබුණා ඒ සම්බන්ධයෙන්. Just to interrupt, you have a lady doctor, a specialist. Yeah, but that, and then she's now holding the State Minister of Health. So that can be, in fact, make use of her, you know, sort of being there, this, her presence itself makes it sort of workable, and then to push it for a much more sort of to a standard where people accept. ඉතින් මන්ත්‍රීතුමිය ඔබතුමිය මේ සම්බන්ධයෙන් ඔබතුමියගේ අදහස ඔබතුමිය දැන් ඊයේ දිනේදී මේ සම්බන්ධයෙන් හඬක් නැගුවා. ඉතින් අද ඔබතුමියට මම හිතන්නේ දැන් මෙවන් පිළිතුරක් අපේ ගරු අමාත්‍යතුමාගෙන් ලැබිලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔබතුමියගේ අදහස? ඔව් ඇත්තටම මම ස්තුතිවන්ත වෙනවා. මේක කාලීන මාතෘකාවක්. හැබැයි හංගගෙන කතා කරන්නේ. ඒක අර ඇමතුමා කිව්වා වගේ අපේ සංස්කෘතියත් එක්ක අපිට යම් සීමාවල් අපි පනවගෙන තියෙනවා. ඒ නිසා අපි හංගගෙන කතා කරන එක තුල මම හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයට වැඩි මුදලක් ඒ හංගා ගැනීම නිසා ඇතිවෙච්ච ගැටලු වලටත් මුහුණ දෙන්න වියදම් කරන්න සිද්ධ වෙලා තියෙනවා. එතකොට ඒ නිසා මම ඇත්තටම සතුටු වෙනවා අද ඇමතුමා හොඳ පණිවිඩයක් අරගෙන ඇවිල්ලාමයි පටන් ගත්තේ. ඒ කියන්නේ මේ දේශීය නිෂ්පාදන සඳහා ටැක්ස් වලින් ඉවත් කරනවා කියලා. ලෝකේ බොහෝ රටවල් ඉන්දියාව, ස්කොට්ලන්ඩ් ඒ වගේ රටවල් ගත්තාම බදු වලින් නිදහස් කරලා තියෙනවා. ඉතින් එවැනි තැනකට අපේ රටපත් වෙනවා කියන එක ගැන මම ඇමතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද මම දැන් මේ අවුරුදු 2කමාරක් අපි පාර්ලිමේන්තුව දැන් 2ක් විතර වෙනවා. ඒකේ අවස්ථා ගණනාවකදීම මේ සම්බන්ධයෙන් ඇමතුමා මම කතා කරලා තියෙනවා. මේ ආර්ථව දරිද්‍රතාවය කියන එක සම්බන්ධයෙන්. මම දන්නවා අපේ පක්ෂයක් හැටියටත් අපි කතා කරා. ඉතින් ඒ වෙලාවේදී සජිත් ප්‍රේමදාස මැතිතුමාව හාස්‍යයට ලක් කරා පැඩ්මෑන් කියලා. නමුත් එතුමා හැමෝටම කලින් මේක දැක්ක එක සම්බන්ධයෙන් මම එතුමාටත් මේ වෙලේ ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම දකිනවා අපේ තියෙන ප්‍රශ්නවලදී දේශපාලනීකරණය වෙනවා. හැබැයි ප්‍රශ්නයේ යට ගිහිලා දේශපාලනයේ උඩට ඇවිල්ලා ප්‍රශ්නේ යට යනවා.
ඒ නිසා තමයි මං හිතන්නේ මේ අවුරුදු දෙකක්වත් මේක යට ගියේ. නැත්තම් මම දැක්ක අගමැතිතුමත් එක අවස්ථාවක පාර්ලිමේන්තුවේ මං කතා කරනකොට එතුමා යෝජනා කරා නෑ අපි ඉස්කෝලේ ළමයින්ට නොමිලේ දෙනවායි කියලා. ඉතින් මං ඔබතුමාට යෝජනා කරනවා ඒකත් යථාර්ථයක් බවට පත් කරන්න. මොකද මේකේ ලොකු බලපෑමක් වෙනවා ගෑනු දරුවන්ගේ අධ්‍යාපනය සම්බන්ධයෙන්. මොකද දරුවන්ගෙන් 50% මේ වාර්තාවල් වල තියෙනවා සමීක්ෂණ වාර්තාවල් වල ගැහැණු දරුවන්ගෙන් 50%ක් පාසල් යෑමට මැලි කරනවයි කියලා මේ තියෙන ආර්ථවය සිද්ධ වෙන කාල සීමාව ඇතුළතදී. ඒකෙනුත් ඉන්න අයගෙන් 50% දැන් අපි දන්නවා මේ ආර්ථවය සිද්ධ වෙන්නේ අපි දැන් මේක හංගගෙන කතා කරන්න ඕනේ නැහැනේ. අවුරුදු 12ත් 49ත් වගේ වයස ගත්තාම ඒ කාන්තාවන් ජනගහනය ගත්තොත් ඒ ජනගහනයෙන් 50%ක් ආර්ථව දරිද්‍රතාවයෙන් පෙළෙනවා. ඒ කියන්නේ සනීපාරක්ෂක තුවායක් ලබා ගැනීමට හැකියාව නොමැතිකම නිසා පීඩා විඳිනවා කියලා මේ වෙනකොට හොයාගෙන තියෙනවා. මේක හරි බරපතල තත්ත්වයක්. ගැහැණු ළමයින්ගෙන් 50%ක් පාසල් යෑමට ගැටලුවක් තියෙනවා නම් ඒ ළමයින්ට අධ්‍යාපනයට බාධාවක් වෙනවා නම් ඒ වගේම සියලුම කාන්තාවන් ගත්තාම ඒකෙන් 50%කට වැඩිය මේකට මේ සනීපාරක්ෂක තුවායක් මිලදී ගැනීම පිළිබඳ ගැටලුවක ඉන්නවා කියන එක මම හිතනවා ඒක ලොකු ප්‍රශ්නයක් රටකට. මම හිතන්නේ මූලික අවශ්‍යතාවයක් වෙනවා කාන්තාවකට විස බීජ රහිත සනීපාරක්ෂක තුවායක් භාවිතා කිරීමට හැකියවීම කියන එක මම හිතන්නේ ඒක මූලික අවශ්‍යතාවයක් කියලා. එතකොට මේකෙන් අපේ රට පීඩා විඳිනවා කියන එක මම හිතන්නේ ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඇත්තටම සතුටුයි අද මේ වෙනකොට අපේ කාන්තාවන් මුහුණ දීපු ප්‍රශ්නයකින් මිදෙනවා නම්. මොකද අපි දන්නවා සනීපාරක්ෂක තුවා පැකට් එකක් රුපියල් 500කට එහා. එතකොට එක ළමයෙක් ඉන්න පවුලක ළමයෙක් හෝ එක කාන්තාවක් ඉන්න පවුලකට අඩුම තරමේ පැකට්ස් දෙකක්වත් ඕනේ. ඒ කියන්නේ රුපියල් 1000ක් අවම වශයෙන් වෙන් කරන්න වෙනවා. දැන් අපි කවුරුත් පිළිගන්න ඕනේ මේ වෙනකොට අපි ආර්ථික අර්බුදයක ඉන්නවා. ඒක තුල ලොකු උද්දමනයක් රටේ තියෙනවා. අපේ ජනතාව එදිනෙදා පාරිභෝජන ද්‍රව්‍ය සම්බන්ධයෙන් ඒවා මිලදී ගැනීම සම්බන්ධයෙන් ගැටලුවකට මුහුණ දීලා ඉන්නවා. එතකොට ප්‍රමුඛතා ප්‍රයොරිටිස් මොනවද කියන එක පවුලක් ඇතුලේ තීරණය වෙනවා. දැන් පෑඩ්ස් දෙකකට එක ළමෙක් එක කාන්තාවක් ඉන්නවා නම් පෑඩ්ස් දෙකකට රුපියල් 1000ක් යනවා නම් ඒ කියන්නේ හාල් සේරු 4ක් විතර ගන්න හාල් කිලෝ 4ක් විතර ගන්න මුදල්. ඒතකොට තීරණය කරන්න වෙනවා පවුලකට හාල් ගන්නවද පෑඩ්ස් අරන් දෙනවද? එතකොට හැම වෙලෙම හිතන්නේ මොකද්ද බඩගින්න ඉස්සරහට ආව ගමන් අර සනීපාරක්ෂක තුවාය කියන එක පිටිපස්සට යනවා. එතකොට මොකද්ද කරන්නේ ඒගොල්ලන් අර විස බීජ හරණය නොකළ අර සාම්ප්‍රදායික ක්‍රම වලට රෙදි කෑලි මොන හරි එවැනි දේවල් පාවිච්චි කරන්න පෙළඹෙනවා. ඒතකොට එහෙම වුණාම ඒ දරුවට පාසලට යන්න බෑ. ඒ කාන්තාවට වෙන වැඩකට යන්න බෑ. ඒ වගේ ගැටලු වලට අපද මුහුණලා දීලා තියෙනවා. අපි දන්නවා ඉතින් ගෙදරක අඩුම තරමේ කාන්තාව දෙන්නෙක්වත් ඉන්නවනේ. අම්මයි දුවයි ගන්න. එතකොට මේ හාල් සේරු 10ක සල්ලි යනවා අවම වශයෙන්. එතකොට මෙන්න මෙහෙම තත්වයක් තමයි අපි අද මුහුණ දීලා තියෙන්නේ. ඉතින් යම් කිසි සහනයක් මම හිතන්නේ අද ඇමතුමාගේ ප්‍රකාශයත් එක්ක කාන්තාවන්ට ලැබෙයි. මම ඒ ගැන නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා. මොකද අද කාන්තාවන් දැඩි මානසික පීඩාවකින් එළියට කතා කරගන්න බැරි තැනක ඉන්නේ. ඊළඟට අපි අද කතා කරනවා ලිංගික අධ්‍යාපනය ගැන. දැන් අද අපේ දරුවෝ මේ ආර්ථික අර්බුදයේ හමුවේ දැඩි පීඩාවට ලක් වෙන පිරිස තමයි දරුවෝ. ඒකත් සමීක්ෂණ වාර්තාවකින් හඳුනාගෙන තියෙනවා. දරුවෝ දැඩි පීඩාවකට ලක් වෙනවා. එකක් ආහාර පිළිබඳ හිඟකම සහ අපයෝජනයට ලක්වීම. දැන් කොවිඩ් වසංගත සමයේ පළවෙනි මාස 6 ඇතුළත ළමා ආරක්ෂණ අධිකාරියට ආපු දුරකථන ඇමතුම් සංඛ්‍යාව 55000යි. ළමයින්ට සිදුවන අපයෝජනයන් සම්බන්ධයෙන්. ඒතර හිතලා බලන්න. පළවෙනි මාස 6ට විතරක් 55000ක්. එතකොට අපේ රටේ දරුවෝ දැඩි එවැනි තත්ත්වයන්ට පත් වෙනවා. ගොඩක් වෙලාවට වතුකරේ ගත්තාම නාගරික සමාජයේ ගත්තත් ඒව අපිට කියන්න බෑ කොතනද මේක සිද්ධ වෙන්නේ කියලා. එතකොට අපි දරුවන්ව දැනුවත් කරලා තියන්න ඕනේ මොකද්ද අපයෝජනයකට ලක් වෙනවා නම් කරන්න ඕනේ. අපයෝජනයකට ලක් වෙන්න පුළුවන් අර good touch bad touch කියලා දේවල් වෙන රටවල උගන්වනෝනේ ළමයින්ට.
ඉතින් අපේ රටේ එහෙම කන්නේ මම කනගාටුවෙන් කතා කරන දෙයක් තමයි යහපාලන රජයේ කාලේ ආංශික අධීක්ෂණ කමිටුව තිබුණා. ඒ වගේදී අපි ගෙනාවා ළමයින්ට ලිංගික අධ්‍යාපනය හඳුන්වලා දෙන්න. ඇත්තට මේක හංගගෙන කරන්න දෙයක් නෙවෙයි. ඒ ළමයින්ට අවශ්‍ය කාලෙදීම දැනුවත් කරන්න ඕනේ. 7 අපේ පොත කියලා එකක් පටන් ගත්තා. මම නියෝජනය කරපු අධ්‍යාපන ආංශික අධීක්ෂණ කමිටුවත් කාන්තා හා ළමා එකත් සහ සෞඛ්‍ය මේ සියලු දේවල් එකතු කරගෙන අපි 7 අපේ පොත කියන එක තුලින් ළමයින්ට 7 වසරේ ඉඳන් ඉදිරියට මේ ලිංගික අධ්‍යාපනය කියන එක හඳුන්වලා දෙන්න. මොන විදිහටද වෙන්න පුළුවන්? මොනවද ශාරීරික විපර්යාස? ළමයි දැනගන්න ඕනේ ඒවා. එතකොට මොකද ළමයෙක් සමන්ට සිදුවෙන ද්විතීක ලිංගික ලක්ෂණ පිළිබඳව අවබෝධයක් නැත්තම් එයා ගිහින් අහන්නේ සම වයස කෙනෙක්ගෙන්. එහෙම නැත්තම් නුසුදුසු කෙනෙක්ගෙන්. එතකොට එයාව තව කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ළමයට මේක ඉගෙන ගන්න පහසු ක්‍රමයක් පාසල ඇතුලේ හඳුන්වලා දෙන්න තමයි අපි ඒක ක්‍රියාත්මක වුණේ. මොකද මම දන්නවා මම ඉගෙන ගන්න කාලෙත් 11 පොතේ තමයි ප්‍රජනන සෞඛ්‍ය පාඩමක් තිබුණා. හැබැයි ගුරුවරිය ලැජ්ජයි ඒක කියලා දෙන්නේ. ඔයගොල්ලෝ මේ පාඩම කියව ගන්න. එහෙම පස්සේ කතා කරමු. ඉතින් කවදාවත් ඒකයි පස්සේ කතා කරේ නෑ. සමහර ලාවට සමහර ගැහැණු ළමයි විවාහය වෙනකන් දන්නේ නැහැ බොහෝ දේවල්. ඉතින් ඒ නිසා තමයි අපි ප්‍රවේශයක් ගත්තේ. නමුත් කනගාටුවෙන් වුණත් කියන්න ඕනේ ඒකට ලොකු විරෝධයක් ඇවිල්ලා ඒ පොත එදායින් පස්සේ ඒක ඉවරයි. එහෙම තත්වයකට පත් වුණා. ඒකට අපේ ස්වාමින් වහන්සේලා මැදිහත් වුණා. නොයෙකුත් දේවල් සිද්ධ වුණා. එතුමාට මතකද මම දන්නේ නැහැ. ඉතින් හරි කනගාටුවෙන් වුණත් අපිට ඒක අතහැරලා දාන්න සිද්ධ වුණා. ඊට පස්සේ බොහෝ ළමා අපයෝජන විතරක් නෙවෙයි ළමයින් ඝාතනය කිරීම පවා සිද්ධ වුණා. ඉතින් ළමයි දැනගෙන හිටියා නම් මේ වගේ අඩුම තරමේ මට මෙහෙම බලපෑමක් තියෙනවා කියලා ගෙදරට කියා ගන්න ඕනේ කියන එකවත් මේ මට මේ පෙළඹවීමක් මේ කරන්න කියන එකවත් දැනගෙන හිටියා නම් බොහෝ දරුවන්ට ආරක්ෂා වෙන්න තිබුණා. ඉතින් මම හිතනවා අපි මහජන නියෝජිතවරයන් හැටියට මේ සියලු දෙනාගේම ආරක්ෂාව වෙනුවෙන් නීති සම්පාදනය කරනවා වගේම ඒ වගේම වැළකී සිටීමට අවශ්‍ය වටපිටාව සකස් කර දෙන්නත් ඕනේ. පසුබිම හදලා දෙන්න අපිට වගකීමක් තියෙනවා කියලා. ස්තුතියි මන්ත්‍රීතුමනි. මම හිතන්නේ අද මහජනතාවත් එක්ක සම්බන්ධ වෙලා මේ වගේ මාතෘකාවක් විවෘතව ඔබතුමියත් ඔබතුමත් එක්ක කතා කරන්න ලැබීම ප්‍රවේශයක් සමහර විට ඇති වෙයි කතිකාවකට. මම ආරාධනා කරන්න කැමතියි අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අපේ ට්විටර් අවකාශය අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔබතුමන්ලට ඔබතුමන්ගේ අදහස් LK Ask MP කියන hashtag එක යටතේ under the hashtag LK Ask MP යොමු කරන්න පුළුවන්. You can send in your questions. එහෙමත් නැතිනම් you can raise your hand and talk to the honorable minister or the honorable parliamentarian. ඔයගොල්ලන්ගේ අදහස් තියෙනවා නම් ඔයගොල්ලන්ට හිතෙන දේවල් ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් මේ සම්බන්ධයෙන් කතා කරන්න එතුමිය සහ එතුමා අද සූදානම් ඔබත් සමග සම්බන්ධ වෙන්න. ඉතින් ඇමතිතුමා මම තුලිත ගුරුසිංහ කියන අපේ ට්විටර් අවකාශයේ මහත්මයෙක් කියන්නේ එතුමා අදහසක් ප්‍රකාශ කරලා තියෙනවා. මම කැමතියි ඔබතුමා වෙත යොමු කරන්න. ඔහු කියනවා බාලදේශීය නිෂ්පාදන වෙනුවට වෙළඳපොලේ තියෙන හොඳම නිෂ්පාදන විශේෂයෙන්ම සනීපාරක්ෂක ද්‍රව්‍ය මිලදී ගන්නට මිනිස්සුන්ට අයිතියක් තියෙනවා කියලා. ඒ සම්බන්ධයෙන් ඇත්තටම මේ මිනිස්සුන්ට කියන්නේ දැන් අපි සනීපාරක්ෂකතුවා ගත්තත් අමාත්‍යතුමා වෙරයිටිස් තියෙනවා. එතකොට ඒ කියන්නේ එක කාන්තාවන් එක විදිහයි. සමහරු හරිම කියන්නේ සමහරුගේ ස්කින් හරිම සෙන්සිටිව්. එතකොට සමහරුගේ කම්ෆර්ට් ලෙවල්ස් වෙනස්. එතකොට ඒ වගේ අවස්ථාවක මේ කියන්නේ ෆෙමිනින් හයිජීන් ප්‍රොඩක්ට්ස් වල වෙරයිටි එක සම්බන්ධයි. එතකොට ඒක අපි බේසික් රයිට් එකක් හැටියට ගත්තොත්. ඒතර මෙතුමාගේ මේ අදහස් ප්‍රකාශ කිරීම සම්බන්ධයෙන් ඔබතුමාගේ අදහස මොකක්ද? දැන් මේ මගේ එක දෙයක් මාක් කරගත්තා. Increasing the number of alternative sustainable environmental safe products available in the marketplace and increasing awareness of the products through education. So it answers that question. Right. But ඔතන තියෙනවා ප්‍රශ්නයක්. ඒ අහලා තියෙන ප්‍රශ්නේ මහත්මයා කියලා තියෙන්නේ
මට කැමති දේ ගන්න මට අයිතියක් තියෙන්න ඕනේ කියලා. මෙතන මේ අයිතිය ගැන කිසිම අවස්ථාවක නැහැ. හැබැයි ඒක කියන අතරතුරේ අපේ රටක් හැටියට අපිට අවශ්‍යතාවයක් තියෙනවා. අපේ දේශීය නිෂ්පාදනත් යම් තත්වයකට ගෙන කවදාවත් අපිට එහෙම අවස්ථාවක් නොදුන්නොත් කිසිම අවස්ථාවක ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ සිද්ධ වීමේදී යම් කිසි අවස්ථාවක අවශ්‍යතාවයක් නැති වුණොත් එහි කියන්නේ availability එක තියෙන්නට ඕනේ. price difference එකක් තියෙයි. අර අපි හැම දෙයකටම මෙහෙමනේ. මොකක් හරි වඩා හොඳ එහෙම නැත්නම් හොඳයි කියන මතවාදයක් තියෙන ප්‍රොඩක්ට් එකකට ගියොත් මාකටිං පැත්තෙන් ගත්තත් ඒ කට්ටිය ඒකේ පොඩි price difference එකක් තියෙනවා. දැන් උදාහරණයකට ගන්නකො අපේ පාසල් පොත් ටිකයි පාසල් ඇඳුමින් නොමිලේ ළමට ළමා දෙනවා කිව්වම දැන් සපත්තුවකුත් ලබා දෙන්න කියලා අදහසක් ආවා. දැන් එතකොට කියන්නේ නෑ Nike එක අරගෙන දෙන්න එහෙම නැත්නම් මේක අරගෙන දෙන්න කියලා. හැබැයි ඒකට සප පහසුකම් නැතුව අවශ්‍ය ප්‍රමාණයට දෙයක් ලබා දෙන්න පුළුවන්. දැන් ඔබතුමිය යෝජනා කරපේ හොඳ යෝජනාවක් පාසල් සිසුවන්ට ඒක ලබා දෙන්නට. හැබැයි එතකොට ඒකට ලබා දෙන එක වෙළඳ පොලේ තියෙන ඉහළම මිල අධිකම එකක් එන්නේ කොහොමද මේ ආර්ථිකයත් එක්ක හොඳ නම් කරන්න පුළුවන් නම් හොඳයි. ඒ නිසා එතකොට අපිට බලන්න වෙනවා මේකට පොදුවේ ගන්න පුළුවන්. දේශීය කර්මාන්තයක් දිනු කරන් උදාහරණයකට අපිට ප්‍රශ්නයක් තිබ්බ ඇඳුම් ගේනකොට ඔබතුමාලා දන්නවා නිල ඇඳුම් ගේනකොට චීනෙන් ගේනවද එනන ඩයි කරලා ගන්නවද නැත්නම් අපේ කර්මාන්ත වලට ඒ අවස්ථාව ලැබලා දෙනවද කියලා. ඉතින් එහෙම තියෙනවා තර්ක විතර්කව සම්බන්ධව තියෙනවා. මගෙන් ඇහුවොත් මම කියන්නේ මගේ පළවෙනි දේ මම බෙහෙත් වලට කියන්නේ ප්‍රයිස් එක වැදගත්. හැබැයි availability එකට වැඩිය වැදගත්. ඒ වගේම quality එක. ඔව් quality එකයි ඒ සුලභව ගැනීමේ හැකියාව තියෙන්නට ඕනේ. ඒක ඉතා වැදගත්. දැන් බෙහෙත් එකක් කාට හරි කියනවා නම් මේක ගාන වැඩි කියන එකයි ගණ්ඩම නැහැයි කියන එකයි අතරේ මහා වෙනසක් නේ තියෙන්නේ. මම ඒක සාධාරණීය කරන්නේ නැහැ. නමුත් පළවෙනි දේ තමයි availability එක. quality product එකක් availability එක දෙවෙනි එක තමයි ගැනීමේ හැකියාව. ඒ දෙක අතරේ තමයි. ගරු එම්තුමා මම පුංචි දෙයක් එකට එකතු කරන්න ඕනේ. ඔබතුමාලගේ දැන් අපි හිතමුකෝ මේ රටේ දේශීය නිෂ්පාදන ප්‍රවර්ධනය කරන්න එවැනි තීරණයක් ගන්න එක හොඳයි. එතනදී නියාමනයක් වෙනවද මේකේ තියෙන විස බීජ හරණය කිරීම දිලීර බැක්ටීරියා මොන හරි ඒව සම්බන්ධයෙන්. මොකද දැන් සුලභ කිරණමයි කියලා ඕන කෙනෙකුට ගෙනල්ලා දාන්න පුළුවන් වුණොත් එහෙම මං හිතන්නේ දැන් ඉන්දියාවේ හොයාගෙන තියෙනවා 70%ක් කාන්තාවන්ට ඇතිවෙන රෝග විශේෂයෙන් ලිංගික ආශ්‍රිතව හැදිවෙන රෝග ගැබ් ගැල පිරිකාව ඊළඟට හෙපටයිටිස් B ඉන්ෆෙක්ෂන් එක ඊළඟට දිලීර ආසාදන මූත්‍ර ප්‍රදේශ ආසාදන මේ දේවල් ඒවා තුලින් එන්න පුළුවන්. එතකොට ඔබතුමාලා සෞඛ්‍ය අමාත්‍යාංශයේ හැටියට දැන් මේවට බෙහෙත් කරන්න ගියම ඊළඟට මීට වඩා වැඩි මුදලක් යනවනේ. පැහැදිලි. අමාත්‍යාංශයට ඒ නිසා මෙය නියාමනය කරන්න යම්කිසි වැඩපිළිවෙලක අවශ්‍යතාවයක් තියෙනවා. අනිත් එක තමයි සමහර පෑඩ්ස් තියෙනවා. අපි දන්නවා දැන් සමහර කාන්තාවන්ට ඕනේ අර වැඩි ෆ්ලෝ එකක් තියෙනවා නම්. දැන් අපි තමු ගර්භණී මේ දරුවෙක් ප්‍රසූත කරපු මවකට සාමාන්‍යයෙන් ඕනේ ටිකක් වැඩිපුර ඇබ්සෝබ් කරන එකක්. ඒ වගේම සමහර රෝග තියෙනවා මේ වැඩිපුර මේ රුධිර වහනය සිද්ධ වෙන රෝග. ඒතර එහෙම අයට ඕනේ ඒ විදිහේ ඒවා. ඒතර මේ සියලු දේවලුත් ගැන ඇත්තටම අපි සැලකිලිමත් වෙන්න ඕනි. එතකොට මම ඔබතුමාගේ අමාත්‍යාංශයේ යටතේ නම් මේක සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් කර්මාන්ත අමාත්‍යාංශයේ යටතේද මොකක් යටතේද මේක සිද්ධ වෙන්නේ කියන එක මම දන්නේ නැහැ. දේශීය නිෂ්පාදන වැඩි දියුණු කරන නම් අර මැෂින් එක ගෙනල්ලා දීලා දැන් ඉන්දියාවේ නම් ඒක ස්වයං රැකියාවක් විදිහට කරනවානේ. එවැනි තත්ත්වයක් කරනවා නම් හොඳයි. හැබැයි අර කියන තත්ත්වයන් සම්බන්ධයෙන් නියාමනයක් විධිමත් නියාමනයක් සහිතව. අපේ NMR කියලා ආයතනයක් තියෙනවානේ. National Regulatory Authority එකකින් තමයි අනුමැතිය ලැබෙන්නේ. සනීප ආරක්ෂක මේ වැඩ පිළිවෙල වලට. එතකොට ඒකත් එකේ තියෙනවා නියාමනයක්. හැබැයි මම ඔබතුමියත් එක්ක එකඟ වෙනවා. සමහරක් විට මේ නියාමනයන් විධිමත් මදි කියන මතයක් තියෙනවා. මේක වඩා ඊට වඩා මම හිතන්නේ අපි කියන්නේ මේ රැන්ඩම් චෙකින් එහෙම නැත්නම් අහඹු අරගෙන චෙක් කරලා දාලා ඒ වගේ ටිකක් නීති ටිකක් සැරේට තියෙන ඒරියා කොටසක් වෙන්නට ඕනේ කියන එකයි මේක මගේ අදහස. දැනට තියෙනවා. නමුත් ඔය කියන විදිහේ සමහරක් විට අඩුපාඩුකම් එතෙන් වල ඇති. අපිට ඒව හදා ගන්න පුළුවන්. නමුත් මම කියන්නේ ඒ ඔක්කොටම ප්‍රත මේක මේ
සුලභව ගනීමේ හැකියාව ප්‍රමුඛත්වය ලබා දීලා අර සනීපාරක්ෂක එහෙම නැත්නම් දැනත් තියෙන දැන් මම තව රටක් ගැන කතා කරන්න පෞද්ගලිකව කැමති නැහැ. නමුත් එහෙම දැන් අපේ පෙලක් රටවල් තියෙනවා ඒක සුලභව තියලා ඒ වගේ අර ඔබතුමිය කියනවා වගේ ඊට වඩා දරුණු තත්ත්වයන් වලට ගිහිල්ලා තියෙනවා. බෙහෙත් වලටත් එහෙම වෙලා තියෙනවා. ඒකින්ද තමයි අපි කියන්නේ ස්ටෑන්ඩඩ් එකක් යම් ප්‍රමිතියක් අත්‍යවම අවශ්‍යයි සෑම ඔය විශේෂයෙන්ම සෞඛ්‍යත් එක්ක ගැට ගැහෙන සෑම ප්‍රශ්නයකට. මොකද අපිට නොතේරෙන මහා වියදමක් දරන්න වෙනවා ඊගාවට. අමාත්‍යංශ දැන් උදාහරණයක් මේකට අදාළ නොවුනත් අපි මත්පැන් ගැන කතා කරනකොට 40000ක් අවුරුද්දකට මැරෙනවා. ඒ මැරෙන එක වෙනම එක පැත්තක්. අනිත් පැත්තෙන් liver transplant එකක් ගැන කෝටි ගණක් වියදම් කරනවා අපි. හැබැයි ඒ කියන්නේම ඔහුගේ හෝ ඒ ඇයගේ බොහොම කලාතුරකින් ඇය කියන්නේ නැමත ඔහුගේ ඒ තියෙන සමහරක් පුරුදු නිසා ඇති වෙන දේවල්. දුම්පානය ගත්තොත් විශාල පිරිසක්. දැන් අපි බෙහෙත් දෙන්නේ අපි සාමාන්‍ය රටේ සියලුම ජනතාවගෙන් එක්කහකොන්න බදු මුදලෙන් තමයි ඒක වියදම් කරන්නේ. හැබැයි ඔහුගේ පුරුද්ද නතර කරගත්තා නම් ඒ ප්‍රශ්නේ ඉස්සෙල්ලා ඒ වගේ ප්‍රශ්න තියෙනවා. මේකට පමණක් නෙමෙයි මම කියන්නේ පොදුවේ ගත්තොත් අපිට. අයවැය කරන්නේදී වැඩි ආදායමක් අපි උපයා ගන්න බලන්නේ තියෙනවනේ ඒ වගේ මත්පැන් කියන්නේ බාර් වලට බදු වැඩි කිරීම මොනවා කරත් ආදායම වැඩිපුර ගෙනල්ලා දුන්නා වුණත් ඔබතුමා කියන දේ ආදායමේ අනිත් පැත්තේ ඊට වඩා විශාල මුදලක් වැය කරන්න නම් මොකද අපි කාටවත් තේරෙන්නේ නැහැ සෞඛ්‍ය අංශේ මම හිතන්නේ ඔබතුමීට කියන්න මම මේ ළඟදී යෝජනාවක් කරා ඒ යෝජනා කරපුවම අපේ විපක්ෂයෙන් ඒකට ගෙනහවා මේ පෞද්ගලීකරණය කරන්න හදන්නේ සෞඛ්‍ය අංශය කියලා මම කිව්වේ පොඩි බිලක් දෙන්නයි කියලා යන වියදම වෙන ප්‍රධාන මේවට මේ හැම දෙයකටම නෙමෙයි. මොකද හේතුව අපේ තියෙනවා සිරිතක්. දැන් ඇඟමාරුවේ කියලා කිව්වොත් ස්ප්‍රින් දුන්නොත් ඩිස්ප්‍රින් දුන්නොත් දවස් 5කට දවස් 2යි පාවිච්චි කරන්න ගන්නවල. ඊට පස්සේ මේක උස්නයි මේවා කරල් මේවා හොඳ නැහැ කියලා පැත්තක විශ්ි කරන. හැබැයි දවස් 5කට බෙහෙත් දෙනවා. ඉතින් ඒවත් මොකක් හරි නියාමනයක් වෙන්නට ඕනේ. මොකද අපරාධ නැත්නම් මොකද හරියට එහෙම මේ ලොකු නාස්තියක් සිද්ධ වෙනවා මේ අතරතුරේ. බිලක් වගේම ඒක අධ්‍යාපනයේ පැත්තට යනවා. මිනිසුන්ගේ ආකල්ප සංවර්ධනය කරන්න. අනිවාර්යෙන්ම ඒක. අනිවාර්යෙන්. ඒ කියන්නේ ආකල්ප මේකත් එක්ක නැගෙන අතුරු ප්‍රශ්න ගොඩක් තියෙනවා සෞඛ්‍ය ක්ෂේත්‍රේ මම හිතන්නේ. අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් ආකල්පමය වශයෙන් ගත්තොත් අපි මම හිතුවේ ඔබතුමිය එකඟ වෙයි දැන් මේ සනීපාරක්ෂක තුවා වලට ආදේශක තියෙනවා. menstrual cups තියෙනවා. එතකොට අපි සනීපාරක්ෂක තුවා ගත්තොත් දැන් tampons තියෙනවා. ඇත්තටම ඒකට පොඩි ප්‍රශ්නයක් ආවනේ. මංස් ගේනකොට මේ වර්ජිනිටි එක ගැන කතා කරන්න පටන් ගත්තා. ලොකු අපේ ලෝකෙ මම දන්නේ නැහැ මට තේරෙන්නේ නැහැ මම හිතන්නේ මොකද්ද ඒකේ තියෙන සම්බන්ධතාවය එම කියලා ඒක. ඇත්තටම tampons කියන්නේ වෙළඳපොලේ ඇත්තටම හරියම available නැහැ. available වුණත් රුපියල් 1000ක විතර මුදලක් වෙනවා tampons පැකට් එකක්. ඉතින් අමතිතුමා කියන කාරණේත් බෙහෙවින්ම සත්‍යයක්. මොකද ඒ සම්බන්ධයෙන් ලොකු ගැටලුකාරී tampons විතර නෙවෙයි menstrual cups ගත්තත් ඔය ප්‍රශ්නේ ගැටලුව මතුවෙනවා. ඒ කියන්නේ menstrual cup එක කොච්චර viable option එකක් වුණත් පාසල් ළමුන් අතර පාසල් දැරිවියන් අතර මේ menstrual cup සම්බන්ධයෙන් ගැටලු පවතිනවා. මොකද ඔය virginity issues එක්ක. ඉතින් හැබැයි මම දැන් ඇහුවොත් සනීපාරක්ෂාව පමණක් නෙමෙයි උපත් පාලනය වගේ පැත්තත් ගත්තොත් බිම් මට්ටමින් දැනුවත් කරන්න අමාත්‍යංශ හරහා ඒ බලධරයන් බලපෑමක් ඇති කරන ලෙසට මේ තාක් අද වෙනතුරු දැනෙන වෙනසක් ඇති කරලා තියෙනවා කියලා කාන්තාවක් හැටියට ඔබතුමියට හැඟෙනවද? මොකද ඔසප් චක්‍රය කියන්නේ මේ වෙන ක්‍රියාවලියක බයොලොජිකල් ෆිනොමිනන් එක මේක අද වෙන දෙයක් නෙමෙයිනේ. ඉස්සරින් ධම්ම වෙන දෙයක්. ඉතින් අපේ මේ අවුරුදු ගණනාවක වසර ගණනාවක දේශපාලනය තුළ අමාත්‍යංශ මට්ටමින් ඒ අදාළ බලධරයන් දැනෙන වෙනසක් කරන්න පාර්ලිමේන්තු වශයෙන් ඔබතුමිලත් වෙනසක් ඇති කරන්න යමක් ඇත්තටම සිද්ධ වෙලා තියෙනවද කියලා ඔබතුමියගේ අදහස ඇහුවා. මම දන්නවා දැන් අපි ගත්තොත් දැන් MOH එක හරහා පෞල් සෞඛ්‍ය වෛද්‍ය පෞල් සෞඛ්‍ය නිලධාරිනියක් ඉන්නවා. එතුමිය ගිහිල්ලා වුණත් දරුවෝ ගැන සහ දරුවන් ලැබිච්ච මව්වරු ලැබෙන්න ඉන්න මව්වරු ගැන එතුමිය කතා කරනවා. නමුත් එතුමියට වුණත් උපත් පාලනය ගැන අර විවාහ නොවූ කෙනෙක් එක්ක කතා කරන තැනකට අපේ රට තාම ඇවිල්ලා නැහැ. ඒක තුල මං හිතන්නේ
විශාල වශයෙන් අඩු වයස්වල දරුවන් ගැබ් ගැනීම, ගබ්සා කිරීම මේ වගේ දේවල් අඩු වයස්වල විතරක් නෙවෙයි අනවශ්‍ය ගැබ් ගැනීම. දේව දැන් අර අපිට ජනප්‍රිය මාතෘකා නෙවෙයි කතා කරාම හෙට ඉඳලා මට ගහන්න පුළුවන් ලැජ්ජ නැතුව අරගෙන අර ප්‍රසිද්ධ මාධ්‍යයේ මෙන්න මේව කතා කරා. එහෙම කියලා වෙන්න පුළුවන්. නමුත් අපි කතා කරන්න ඕනි මොකද ඒක තුලින් සිදුවෙන හානිය ඊට වඩා වැඩි. දැන් අපි දන්නවා ගබ්සා අපේ රටේ නීති අනුකූල නැහැ. එතකොට නීති විරෝධී. අනවශ්‍ය ගැබ් ගැනීමක් සිද්ධ වුණොත් අනිවාර්යයෙන්ම ඒක ගිහින් කරගන්න වෙන්නේ මේ නීති අනුකූල නැති තැනකින්. එතකොට නැති තැනකින් නැති ගොඩ වෙදකමකින් තමයි කරගන්න වෙන්නේ. වගකීමක් නැහැ. වගකීමක් නැහැ. එතකොට සමහරට ඒ කාන්තාවගේ ජීවිතයත් ඒක තුල අනතුරකට පත් වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට ජීවිතේම වන්දි ගෙවන්න පුළුවන් මැරිලාම යනවා. නැත්තම් දීර්ඝ කාලීනව යම් යම් රෝගවලටත් ඒක අවස්ථාව දෙනවා. ඉතින් නමුත් අවාසනාව තමයි අපේ රටේ මෙන්න මේ නොවිධිමත් අධ්‍යාපනයකින් හරි මේක ලබා දෙන්න. විධිමත්ව පාසල තුලින් එළියට එන ළමයා සමහර අවුරුදු 16ක් 18ක් වෙලා එළියට එනකොට එයා යෞවනයෙක්. එතකොට යෞවනත්වයත් එක්ක ඒගොල්ලන්ගේ හැඟීම් පාලනය කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් ඒගොල්ලන් ආදරය එහෙම නැත්නම් විරුද්ධ ලිංගිකයෙක් එක්ක තමන්ගේ පවතින සම්බන්ධතාවයන් පවත්වා ගන්න ඕනේ කොහොමද? මේවා සම්බන්ධයෙන් අපේ රටේ අධ්‍යාපනය ලබා දීම විධිමත්වවත් අවිධිමත්වවත් නොවිධිමත්වවත් මොන විදියකින්වත් සිද්ධ වෙන්නේ නැහැ. ඒක තුල අපේ රටේ තාරුණ්‍යයටත් ගැටලුවක් තියෙනවා. වැඩිහිටියන් හැටියටත් ගැටලුවක් තියෙනවා. රටක් හැටියටත් ඒක තුල අනවශ්‍ය වියදමක් ඒ වෙනුවෙන් පසු කාලිනව ඇති වෙන ගැටලු වලට යොදවන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඉදිරියේදී හරි සෞඛ්‍ය අමාත්‍යාංශය හරහා හෝ නැත්නම් පාසල හැර යන අයට නැත්නම් ප්‍රතිඵල එනකන් ඉන්න කාලය ඇතුළත හෝ නැත්නම් විවාහයට කලින් අනිවාර්යයෙන්ම ඇවිල්ලා විවාහ වෙනවා නම් මෙන්න මේ ටික ඔයගොල්ලන් ඉගෙන ගන්න ඕනි. විශේෂයෙන්ම මම කැමතියි යෞවනත්වයට එනකොට දරුවන්ට කියලා දෙන්න පුළුවන්කමක් තියෙනවා නම් යෞවනත්වය කියන්නේ මෙහෙමයි. ඒක විඳින්න නැතුව අකුලලා පැත්තක තියාගන්න කියන එක නෙවෙයි. හාන්චි දාලා එහෙම නෙවෙයි. ළමයින්ගේ හෝමෝන්සුත් එක්ක ඇති වෙන යම් යම් තත්ත්වයන් ඒක මොලේ පාවිච්චි කරලා කොහොමද ඒක විසඳගන්නේ කියන එක. මෙන්න මේ වගේ දේවල් සම්බන්ධයෙන් ඇත්තටම අපි මීට වඩා පුළුල්ව එලිපිට කතා කරන්න ඕනේ. ඒ වගේම දරුවන්ට ඒ තොරතුරු ලබා ගන්නට හැකියාව තියෙන්න ඕනේ. කාට හරි කියන්න පුළුවන් ඉන්ටර්නෙට් එකට ගියොත් අද ගැහුවොත් ඕන දෙයක් හොයාගන්න පුළුවන්. ඇයි ළමයි හොයාගන්නේ නැත්තේ කියලා අහන්න පුළුවන්. හැබැයි ගැටලුවක් තියෙනවා අපේ රටේ භාෂාමය සම්බන්ධයෙන් යම්කිසි ගැටලුවක් තියෙනවා. ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පුළුවන් වෙන එක්තරා කොටසකට විතරයි. දැන් දුෂ්කර ගම්මානයකට යනකොට වතුකරයට යනකොට මොන පහසුකම් තිබුණත් Facebook යනවා ඇති. නමුත් අවශ්‍ය තොරතුරක් හොයාගන්න තරම් අවශ්‍ය භාෂා දැනුම තියෙනවද කියන එක පිළිබඳව ගැටලුවක් තියෙන නිසා මම කියන්නේ විධිමත් ආයතනයක් හැටියට මේ තාරුණ්‍යයටපත් වෙන අයට නැත්තම් ගැබ් ගැනීමක් සිද්ධ වෙන්න පුළුවන් අවධියක් වෙනවා කාන්තාවක නම් ගෑනු දරුවෙකුට. නැත්තම් වැඩි විය පැමිණෙනකොට ඒ දරුවට අම්මා මාර්ගයෙන් හෝ මොනම කෙනා මාර්ගයෙන් හරි පැහැදිලිව මේක කියලා දෙන්න අවශ්‍ය වටපිටාවක් සකස් වෙනවා නම් මම හිතනවා හොඳයි කියලා. ඇත්තටම අපිත් එක්ක සම්බන්ධ වෙනවා බොහෝ දෙනෙක්. ඉතින් ඇත්තටම මේ වගේ මාතෘකාවක් සම්බන්ධයෙන් ඇත්තටම අදහස් ප්‍රකාශ වෙනවා අපිට පේනවා. ඒ වුණාට ඇත්තටම මන්ත්‍රීතුමියත් අමාත්‍යතුමාත් එක්කත් ඔබට කතා බහ කරන්න අවස්ථාව තියෙනවා. ඔබගේ අදහස් ප්‍රකාශ කරන්න අවස්ථාව තියෙනවා. ඔවුන්ට පුද්ගලිකවම ඔබ හා ඩිරෙක්ට්ලි සම්බන්ධ වෙලා ඔවුන්ට ඔබගේ ගැටලුවට හරි ඔබගේ යෝජනාවට හරි චෝදනාවට හරි පිළිතුරු දෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් කතා කරන්න ඔයගලන්ට ට්විටර් අවකාශ ඔස්සේ අවස්ථාව තියෙනවා. හින්දා කතා කරන්න ඔබගේ අදහස් යෝජනා චෝදනා අපි බොහොම කැමැත්තෙන් පිළිගන්නවා. මම ඇමතිතුමා
අශාන් චන්ද්‍රසේකර කියන මහත්මයා අහනවා 7 අපේ පොත නැවත ගෙනීමට කටයුතු කරනවද? නැත්නම් ඒ සඳහා වෙනත් ආදේශක ක්‍රියාමාර්ගයක් ගෙන තියනවද කියලා. ඉතින් වත්මන් අමාත්‍යතුමා ඔබතුමා හින්දා මම ඔබතුමාට මේ සම්බන්ධව මම හිතන්නේ මේ කිව්වේ මේ අධ්‍යක්ෂණ කාර්ක සභාවක් තිබ්බයි සම්බන්ධව ගත්ත ප්‍රතිපත්තියකදී අපිට ඒක දැමත කතා කරන්න පුළුවන්. මම මේ මොහොත වෙනකොට ඒක අරගෙන නැහැ. නමුත් මම දැඩි ලෙස විශ්වාස කරනවා මේ sex education කියන එකයි සේෆ් ආරක්ෂිත ආකාරයේ ක්‍රියාත්මක වෙන දේවල් සම්බන්ධවයි දැනුමක් තියෙනවා. දැනුම කියන එක ලොකු අවියක් ඕනෑම කෙනෙකුට තමන් නොදැනුවත්ව තමන් අකමැත්තෙන් දේවල් වෙන එකේ වැළැක්වීමේ අවිය හැටියට තමයි දැනුම තියෙන්නේ. දැනුම කියන එක වෙන මනසකින් එහෙම නැත්නම් වෙන අර්ථකින් ගත්තොත් ඒක වෙනස් වෙන්න පුළුවන්. හැබැයි දැනුම කියන එක හැම ක්ෂේත්‍රයක් තුළම දැනුම කියන එක හරි වටිනා අවියක්. තමන්ගේ මේ විශේෂයෙන්ම දැන් sex education කියන එක safe health activities ඒ කියන ඒවා තමන්ගේ ආත්මාරක්ෂාවේ අවියක් හැටියට මම දකින්නේ. ඒක තමන්ට කරන්න පුළුවන්. ඒකට මම හිතන්නේ අපි පුළුවන් තරම් අවධානය යොමු කරන්න ඕනේ. යම් කිසි බාධාවන් තිබ්බ අපි අර මම කියපු එකම තමයි බලපාන්නේ. අපේ මේ කල්චර් කියන එකයි ඒකේ අර්ථකථනයන් කොයි ආකාරයකටද දෙන්නේ කියන එකයි. සංස්කෘතියේ අර්ථකථනයන් සම්බන්ධව පළක් වෙලාවට අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නේ මෙතුමිය කිව්වා වගේ ඕකට කොට එන්න මෙතුමිය කතා කරොත් එහෙම ඉතින් ඊගාවට මහා දවන්ත විවේචනයන් වලට කිසිම කියන්නේ කන්ස්ට්‍රක්ටිව් එහෙම නැත්නම් ඒකේ අර්ථවත් නොවන විවේචනයන්. ඒක නිකන් ඔවුන්ගේ මනසේ විකෘතිභාවය උඩ ඇති කරන විවේචනයක්. බොහොම අමංකව කතා කරන්න පුළුවන් වෙන්නේ. අපි මිනිස්සු හැටියට අපිට අර සතුන් වලට එහා ගිහිල්ලා අපිට මනුස්සත්වය කියලා කියන්නේ අපිට ඕන දෙයක් කතා කරලා විසඳ ගන්න පුළුවන් තැනකට. මම දැන් පෞද්ගලික හැම වෙලෙම විශ්වාස කරන කෙනෙක් තමයි ඕනෑම ප්‍රශ්නයකට විසඳුම් තියෙනවා. ඒ විසඳුම් මේ දෙපාර්ශ්වයක් ගත්තොත් ඒ දෙපාර්ශ්වයම සතුටු කරන්න විසඳුම් නෙවෙයි. සැබෑ විසඳුමක් මැද තැනකට එන්න පුළුවන් හුඟක් අවස්ථාවල් තියෙනවා. ඒ දෙන්න යන්න අවස්ථාව ගන්න ඕනේ අපි මේ මොන දේ කතා කරත් අවසානයේ. මම ඔබතුමාට යෝජනා කරනවා අධ්‍යාපන ඇමතුමාත් එකතු කරගෙන ඔබතුමන්ලා දෙපළ එකතු වෙලා හරි නැවත වතාවක් විධිමත්ව පාසල තුලින් දරුවන්ට මේ අධ්‍යාපනය අනිවාර්යයෙන්ම මම ගැන සටහනක් කරනවා. සීරියස් සටහනක් සඳන්නම්. මොකද හේතුව මට සමා වෙන්න ඕනේ. මොකද මගේ මේ වෙනකොට තිබ්බ අදහස නම් මේක දැන් ක්‍රියාත්මක වෙනවා කියලා. ඔබතුමිය කියනකොට තමයි මම කල්පනා කරේ. මොකද ඒක මගේ දැනුම හැටියට මම හිතුවේ අඩු ගානේ 7න් පස්සේ හරි දරුවෝ යම් කිසි විදිය දැනගෙන මම දැක්ක මේ ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් යනවා. අම්මා කෙනෙක් කියනවා දුරම ප්‍රේසං වෙන්න ඕනේ මේක තමයි. ඒක දුවහනවා අම්මා වගේ මේ අපිට ඒක මොනවත් අපිට කියලා දීලා නැහැ නේ අම්මා. අපි ප්‍රේසං වෙන්න අපිට ඒ දැනුම ලැබලා දීලා නැහැ නේ කියලා කියනවා මම ළඟදී මම දැක්ක ඇඩ්වර්ටයිස්මන්ට් එක. මම හිතන්නේ ඒක රිලේට් වෙන්නේ මේ ප්‍රශ්නට. Now this is a very highly debatable topic. So today we have brought in a highly debatable topic. It's not always facts and figures, it's opinions and suggestions and various perceptions of people. So given that the two of you are commenting, so we have a lot of counter arguments coming in, we have a lot of agreements coming in, but what I need to tell our tweeps and those who are joining in with us is if it is not under the hashtag LKAskMP or if the hashtag is wrong, my apologies, I will not be able to take it up. So please, if you want something to be conveyed to the Honourable Parliamentarian and the Honourable Minister, please make sure that it is under the hashtag LKAskMP. And if you wish to, if you have a counter argument as to what they have said, or if you wish to express your ideas, you can, and if you are joining in with us live, you can raise your hand and you can directly speak to Honourable Rohini or Honourable Kehelia, because we will be wrapping up at 12:30, so we always get questions in the last moment. So if you have anything that you wish to say,
speak up because now is the time. මොකද අමාත්‍යතුමා බොහෝ වෙලාවට එන චෝදනාවක් තමයි අපි සභාගර්භය තුළ හෝ පාර්ලිමේන්තුවක් හැටියට නිලධාරීන් වශයෙන් මේ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ කියන එක. ඉතින් අද සංවේදන දෙපාර්තමේන්තුව අවකාශයක් සැලසලා දීලා තියෙනවා මේ සම්බන්ධයෙන් කතා කරන්න, මහ ජනතාවට මේ සම්බන්ධයෙන් අදහස් දක්වන්න. අපිත් සමග සෞඛ්‍ය අමාත්‍යතුමා ඉන්නවා මෙතන. අතරම මේ සම්බන්ධයෙන් ගැටලු ප්‍රශ්න තියෙනවා නම් ඔබට එතුමාහම සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අදහස් තියෙනවා නම් මේක තමයි අවස්ථාව. ඒක ඔබතුමීට කියන්න ඕනේ අපි කතා නොකරනවා නෙමෙයි කතා කරනවා. පාර්ලිමේන්තුව ගැන ආකල්පය වෙනස්නේ. එළියේ තියෙන පාර්ලිමේන්තුවේ පිළිබඳ මාධ්‍යකරණයේත් යම් කිසි ගැටලුවක් තියෙනවනේ එමෙතුමා. පාර්ලිමේන්තුවේ කොතරම්නම් හොඳ යෝජනා එනවද? නමුත් කොයි පත්තරේද යන්නේ? කොයි පත්තරේද යන්නේ? කොයි මාධ්‍යයේද යන්නේ? දෙපැත්ත කැපෙන වචනයක් හෝ රණ්ඩු වීමක් එවැනි දෙයක් උලුප්පවලා මාධ්‍යයේ පෙන්නනවා ඇරෙනකොට අපේ മന്ത്രിවරු අතරේ ඉතාමත් හොඳ යෝජනා ගේන മന്ത്രിවරු පාර්ලිමේන්තුවේ ඉන්නවා. නමුත් ඒවා හයිලයිට් වෙන්නේ නැහැ. නැත්නම් අපි මේ පීරියඩ් පවර්ටි එක ගැන අපි දිගින් දිගටම මේ ආර්ථව දරිද්‍රතාවය පිළිබඳව අවස්ථා ගණනාවකදී කතා කරලා තියෙනවා. ඒ වගේම දැන් අර හතේ අපේ පොත ගේන්න පාර්ලිමේන්තුවේ මේ කාරක සභා මට්ටමින් අපි විශාල උත්සාහයක් දැරුවා. නමුත් අපිට ඒවට ලැබිච්ච මාධ්‍ය ප්‍රතිචාර ප්‍රමාණවත් උනේ නැහැ. ඒක එක උදාහරණයක් විතරයි. ඒ වගේ ඇමතුමත් පිළිගනී දැන් අමාත්‍යවරු හැටියට ඔබතුමන්ලත් හොඳ යෝජනා කොච්චරද දේවල් කරනවා. නමුත් එළියට එන්නේ වැරදිච්ච තැනක් විතරයි. ඒකයි තියෙන ප්‍රශ්නේ. ඒක ඇත්ත. ඒක තමයි ඇත්ත. අමාත්‍යතුමා ප්‍රශ්නයක් කියලා තියෙනවා LKAskMP hashtag එක යටතේ ඔබතුමාගෙන් why doesn't the දිනේෂ් ඇන්තනි පෙරේරා මහත්මයා අහන්නේ why doesn't the subsidy come in the form of a rebate system? That way people who could afford to shoulder the tax still pay, but those that need to reclaim the cost can do so by some scheme of voucher embedded into the packaging, digital banking, SMS. And he also asked when and how will the sex education curriculum come? Given the high prevalence of teenage pregnancies combined with a large number not complete in school, will programs promoting condom usage to be taken to youth who have chosen to exit the formal schooling system? I think some series of questions. It's a couple of questions combined. A couple of questions. I think they are all valid in my estimation. They are all valid questions. I think you'll need to take one by one. Each one will take about 2-3 minutes to explain because I think there's a lot of validity in it. Also, I must say that, he has sounded up, of the according to, if I read it right, that according to their economic capabilities, that you must allow them to have the choices, in other words. Thing. So what happens is the majority in this country today under the economic downturn will have to be looked into a different sort of format altogether. But at the same time, I always believe the free market, open economy, market forces to act, because if you try to have restrictions, more and more restrictions, more and more corruption, more and more sort of malpractices will take place. So it is an open market, free market, and market forces to act on pricing is one of the well proven methods in the world. I think late Mr. Lalit Tathalat Honorable Lalit Tathalat was one who really pushed hard on that. Anyway, so sex education, all that revolves within that hate panthi ape pothe කතාවත් එක්ක තමයි ඔක්කොම ගැට ගහලා තියෙන්නේ. I think අපි ඒක නැවත සලකා බලන කියන වචනේ තරම් මේ ප්‍රියමනාප වචනයක් නෙමෙයි මේ දවස්වල. ඒ නිසා ඒ ක්‍රියාත්මක කිරීමේ වැඩපිළිවෙලක් ගැන කතා කරමු අපි ඔබතුමියට. දැන් මෙතන මේ අපේ ඔය කමිටිස් වලත් හුඟක් වෙලාවට මේ ඔබතුමිය ගැන සඳහන් කරා. ඒකයි මම මතක් කරේ ඔබතුමියට ඒ ලබා දෙන්න ඕනේ කියලා ජනාධිපතිතුමා අපිත් එක්ක සාකච්ඡා කරන වෙලාවකදී ප්‍රකාශ කරා මේ රෝහිණීට මේක දෙන්න ඕනේ. අපි ඒක ලබලා දෙමු කියලා. ඉතින් මේ කිය යුතු නැති දෙයක්ද කිව්වේ කියලා මම දන්නේ. නමුත් එහෙම ඔබතුමියගේ නම සඳහන් කරලා කිව්වා. මොකද ඔබතුමිය මේ බොහොම ක්‍රියාකාරීව මේ සම්බන්ධව එන්ගේජ් වෙනවා. මේ කියන්නේ
වගකීම් බාර ගන්න සූදානම් වෙනවා. ඉතින් මම හිතනවා මමත් ප්‍රාර්ථනා කරන එහෙම වුණාම නම් හොඳයි. මොකද එතකොට ඒ සම්බන්ධව විෂයබද්ධව පමණක් නෙමෙයි සම්බන්ධ විවෘතව කතා කරන්න පුළුවන් බොහොම ටික දෙනයි අපිට හොයාගන්න පුළුවන් කාන්තාවක්ගේ පැත්තෙන් ගත්තොත්. ඒව කෙනෙක් ඉන්නවා නම් අත්ත යථාර්ථය හරියට පිළි අරගෙන ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් වැඩ පිළිවෙලකට යන්න. ඒක හොඳ ප්‍රවණතාවයක්. ඉතින් අද එමෙතුමා අලුත් පණිවිඩ ගොඩ කියනවනේ. පණිවිඩ ගොඩක් අපේ Twitter අවකාශය ඔස්සේ එමතුමා අද කියනවා. මම දන්නේ නෑ දැන් තමයි මම දැනගත්තේ. දැන් ඒක කිව්වේ ගිය සැරේ ඉස්සෙල්ලා සැරේ අපි කතා කරපු වෙලාවේ ඔබතුමගේ නම කියලා කිව්වා එතුමියට ඒක දෙන්න වෙනවා. ඒක හොඳයි ඒක. එතුමිය බාරගත්තොත් කරයි කියලා සඳහන් කරා. ඇත්තටම මන්ත්‍රීතුමිය දැන් කාන්තා සංසදය තියෙනවා. එතනදී ඔබතුමියලා you're very vocal. ඒ වගේම මන්ත්‍රීතුමා as the health minister since you're here දැන් අපෙන් අපිට ප්‍රශ්නයකුත් මම අපි මේ සම්බන්ධයෙන් අපි කතා කරත් හමින්ද්‍රී අපි මේ ප්‍රශ්නේ මීට කලින් කතා කරා is there anything being done to reintroduce sex education including training teachers on how to address this with boys and girls how will this session be followed up මම හිතන්නේ teachers ලා විතර නෙමෙයි මේ යුනිවර්සිටි කියන්නේ උසස් අධ්‍යාපනයේ ඉඳන්ම කියන්නේ ප්‍රාථමික මට්ටමේ ඉඳන්ම මේ සම්බන්ධයෙන් කතිකාවක් ඇති වෙන්න ඕනේ. ඉතින් මේ සම්බන්ධයෙන් යමක් කරන්න පුළුවන් කැපැසිටි එක එහෙම නැත්නම් බලය තියෙන්නේ ඔබතුමියලාට. ඉතින් මේ සම්බන්ධයෙන් කියන්නේ ඔබතුමිය සහ ඔබතුමාලගේ පැත්තෙන් වෙන්න ඕනේ දේවල් සම්බන්ධයෙන් මොන වගේ ඉදිරි ක්‍රියාමාර්ග ටික මම නම් හිතන්නේ මෙහෙමයි. වැඩිහිටි කාන්තාවක් ගත්තොත් 아무තෙම මේක උගන්වන්න දෙයක් නෙමෙයි. right මේ ගුරුතුමියක් හැටියට ගත්තොත් ඒ ගුරුතුමිය නුනත් මේ කාන්තාවක් හැටියට කියන කාන්තාවක් හැටියට මේකේ අමුතුවෙන් කරිකියුලම් දෙයක් හදලා කියනවා ඒක හොඳයි ඒ කියන්නේ කරිකියුලම් පොඩි සිස්ටම් එකක්. නමුත් බේසික්ස් ටික දන්නේ නැහැයි කියලා කාටවත් කියන්න බෑ. ඒ කියන්නේ මේකේ බේසික්ස් මේකේ සමහරක් විට සමහරක් විට එක්ස්පර්ටීස් පැත්තක් තියෙනවා නම් සමහරක් විට ට්‍රේන් අපිට ඒකත් පුහුණු කරනවායි කියන එකත් මහා ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. මොකද මම 2002 වගේ මම විද්‍යා තාක්ෂණ ඇමතිවරයා ඉන්න කාලේ අපි කතා කරේ රතුරාන මොකද තමයි ඉන්ට්‍රොඩියුස් කරේ O level වලට IT. ඒ වෙලාවේ මහාචාර්ය කීප දෙනෙක් ඇවිල්ලා කිව්වා කොහෙද ගුරුතුමන්ලා ඉන්නේ ඔක් කරන්න මම කිව්වා ගුරුතුමන්ලා නැත්නම් ඉන්දියාවෙන් 100ක් ගෙනල්ලා ට්‍රේනර් ප්‍රෝග්‍රෑම් එකක් කරමු. මොකද අපේ ළමයිගේ තිබ්බ දැනුම සහ උරා ගැනීමේ ශක්තිය අතිවිශිෂ්ටයි. ඒ කියන්නේ ඕන කෙනෙකුට හරිම ලේසි දෙයක් කියලා දෙන්න. ඒක නිසා ඒක දැන් කරලා දැන් ඉතින් බොහොම ප්‍රචලිත වෙලා බොහොම ඉතාමත්ම ජනප්‍රියම කරිකියුලම් එක වෙලා තියෙන්නේ. ඒක ඉතින් අපි බොහොම නිශ්ශබ්දව ඒ වැඩේ කරේ. ඒ නිසා බැහැයි කියන තැන ඉඳගෙන වැඩ කරන්න බෑ. පුළුවන් කියන තැන ඉඳගෙන වැඩ කරන්න ඕනේ. පුළුවන් කියන තැන අපිට අනන්තවත් සාධක තියෙනවා. අපිට පුළුවන් කියන එක තැන. රයිට් ඉතින් එතන ඉඳන් තමයි මේක යන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේකෙදි මම අදහසක් එකතු කරන්නම් මේ සෙක්ස් এডুকেෂන් කියන එක විවිධ කෝණ වලින් බලන්න ඕනේ. ඔව්. එතකොට අපි ඒක අවුරුදු කියන්නේ ප්‍රී ස්කූල් ළමයාට කොහොමද ඒක දෙන්න ඕනේ? good touch bad touch. ඒ ටික ප්‍රී ස්කූල් එකේදී ප්‍රයිමරි ක්ලාස් එකේදී එතකොට එයාගේ ද්විතීයික ලිංගික ලක්ෂණ එන්න පුළුවන්. දැන් මේ ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලන්ටම. ඒ අවධියේදී කියලා දෙන්න ඕන ටික මොනවද? එයා ඊළඟට යෞවනයේ හැටියට එනකොට එයාට මොනවද කියලා දෙන්න ඕනේ. එතකොට එයා විවාහ වෙන නැත්තම් පෙම්වතෙක් ආශ්‍රය කරන කාලය වෙනකොට කොහොමද එයාට ඉගන්නන්න ඕනේ දේවල්. එයා මවක් වෙනකොට පියෙක් වෙනකොට එයාට මොනවද උගන්වන්න ඕනේ දේවල්. ඊළඟට අපි දැන් කතා නොකරන දෙයක් නේ ආර්තව හරණය වෙනකොට වෙන ලෝකයේ රටවල් වල ආර්තව හරණය වෙනවා කියන එක නැත්තම් මෙනෝපෝස් වෙනවා කියන එකදී ඒක වෙනම සෞඛ්‍ය අමාත්‍යාංශයක් පැත්තෙන් ඒ පවුල උපදේශනය කරන්න ඕනේ. මොකද ඒක කාන්තාවකගේ ඒක සංක්‍රාන්තික සමයක්. ඒක තුල සමහරවිට පවුල අවුල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සියද විනාශ ගැනීම වෙන්න පුළුවන්. ඒ වගේ නමුත් අපේ රටේ තාම ඒව කතා කරන්නේ නැහෙනේ. අපේ රටේ තාම ඒව කතා කරන්නේ නැහැ. ඒ නිසා මේ සෙක්ස් এডুকেෂන් ඔය කියන ටික ක්‍රමිකව එක එක මට්ටමේ ඒක පාසල් අධ්‍යාපනයේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පාසල් අධ්‍යාපනයේ ප්‍රී ස්කූල් එකේදී ඊට පස්සේ ඊළඟට ඔය අපේ පෞල් සෞඛ්‍ය සේවිකා මහත්මිය හරහා ගිහින් කියලා දෙන්න දේවල් තියෙනවා. අම්මෙක් හැටියට දුවට කියලා දෙන්න දේවල් තියෙනවා. තාත්තා හැටියට පුතාට කියලා දෙන්න තියෙන දේවල්. අන්න ඒව සම්බන්ධයෙන් අපි මම ඔබතුමාට යෝජනා කරනවා දැන් එවැනි දෙයක් සකස් කරන්න සෞඛ්‍ය අමාත්‍යාංශයත් අධ්‍යාපන අමාත්‍යාංශයත් නොවිධිමත් අධ්‍යාපන ඒකකයත් මේ සියලු දේවල් එකතු කරගෙන හොඳ වැඩපිළිවෙලක් සකස් කරන්න අපි
අපි උදව් කරනවා. හරි. මම එක ප්‍රශ්නකින් අවසන් කරනවා. හන්සිමා අහනවා අපෙන් මතුමා, there are leading local corporates working on grassroots level menstrual education promotion and safety around it. How can the policy makers converge into tying up with local corporates and thus giving back to the country while retaining the local funds in Sri Lanka? It's I think a very good suggestion, yes. because as I've told you in the parliament today in the morning, there are entrepreneurs and the local companies, blue chip companies, who are doing extremely well. They want to contribute something to the society, yeah. but they must they also feel that they must make sure and ensure that it's being taken for a worthy cause. Yeah. Right now, this is something that she has spoken on the same language, because this is something that you can get there are very reputed NGOs who's willing to come out. So a forex issue is not there. I don't think there is a forex issue involved in this, right? You don't have to worry about a forex issue. But having said that, I think there are so many inclusiveness that you can take, and participants whom you feel just bystanders outside, they are not. They are also willing, provided we have a discussion, a common discussion and a continuity about it, then you should be able to get it, and it may not be in fact a burden as you must think. It can be much less, kind of responsibility. It is not a burden. What you throw back is much greater than that, and then also there will be enough and more organizations, individuals, various people who is willing to come out and assist this and support it. Right. So we should make use of all that. Right. So before we wrap up, any final remarks? මන්ත්‍රීතුමිය ඔබට අවසන් වශයෙන්. ඇත්තටම මම හිතනවා මේක කාලීනව කතා කරන්න ඕන දෙයක්. මම අර මුලින් පටන් ගන්නකොට කිව්වා වගේම හංගගෙන කතා කරපු නිසා අපි යම් යම් ගැටලු වලට මුහුණ දීලා තියෙනවා. කතා කරලා විතරක් මදි. ඇත්තටම මේවා ක්‍රියාවට නංවන්නත් අපි අවශ්‍යයි. නැත්නම් කතා කරපු අවස්ථා බොහොමයි. ඒ නිසා ඇත්තටම අපි දන්නවා මේ වෙනකොට අපි ගත්තොත් සනිපාරක්ෂක තුවා ගත්තොත් විදේශයෙන් අපි ආනයනය කරන්නේ එකක් වගේ. අනික් වර්ග කීපයක් දෙකක් නැත්නම් තුනක් ලංකාවේ නිෂ්පාදන. ඉතින් අපි අර කිව්වා වගේ විදේශයෙන් එන දේවල් ගන්න කැමති අයටත් ඒකේ තරඟකාරීත්වයක් තියෙන්න ඕනේ. තව ආයතන කීපයකින් එනවා නම් එතනත් මිලෙහි තරඟකාරීත්වයක් ඇවිල්ලා මම හිතන්නේ ඒවත් අඩු මිලකට ගන්න අවස්ථාව ලැබෙයි. ඒතකොට ඒව ගන්න පුළුවන් අය ඒව ගනි. ඊළඟට අපේ රටේ නිෂ්පාදනය කරන දේවලුත් අර විධිමත් ක්‍රමවේදයක් ඇතුලේ අර සෞඛ්‍ය හොඳ සෞඛ්‍ය තත්වයකින් තියෙන සනීපාරක්ෂක තුවායක් ලබා දීම පිළිබඳව තරඟයක් ඇති වෙන්න ඕන. ඒතර දේශීය නිෂ්පාදිතයනොත් වැඩි කරගන්න යම්කිසි අතදීමක් ඔබතුමාලගේ පැත්තෙන් සිද්ධ වෙනවා නම් රජයක් හැටියට මම හිතනවා අපේ ගැටලුව යම් ප්‍රමාණයකට සාර්ථක කරගන්න පුළුවන්. ඒ අතරම ජනතාවගේ ආර්ථික තත්ත්වය ඉහළ නංවන්නටත් වැඩ කරන ගමන්. Right. Honorable Minister, any final remarks before we? Well, no, I think something very useful that we discussed over the period of time. I think over enough 1 and hour, more, yes, enough yes, and more 1 was hour, discussed. I must say that what I find over my experience, that our discussions are very fruitful, the implementation are very weak. So we don't follow up also. We have these. Yes. We have and these. then there are no discussions here. timelines. Yes. Right now in my ministry, I put timelines. I put because then they see there is something very unusual, right? But that's where we failed. Otherwise, we are very rich with ideas. Yes. Very capable thinking. Yes. But implementation is so weak. And it's taken for granted thereafter. Yes. We discuss something happened. Yeah, shall we again have a look at it? Kind of thing. Yeah. So I think that has to come to an end, and issues like this must be taken and then finish it off once and for all. And these are things that you cannot. You can always sort of run through that. You get the education, you get the higher education, you get these people like this into a committee where it has some authority. Where they can exercise the authority. Once you get the results out, then you have to have an implementation period lined up, timeline, and then report it back to. So they are either yes or no. Yes. Right, yeah. So I think that must be brought in as fast as possible. Honorable Minister, now that you said that, මට පොඩ්ඩක් මන්ත්‍රීතුමා ලෝභ හිතුණා මම හින්දා මේ තව පොඩි දෙයක් මේ මන්ත්‍රීතුමා, now that you said that, that is where we lack, that is where we fail.
having discussions and then not being able to implement or not looking back at it properly. Since you're in a power position, do you wish to bring some sort of change? Of course, yes. This? Of course, yes. I'm making those same changes because, in fact, the change is the most difficult thing in the world. Yes. Because you are used to the, say, my own example, within the last 5-6 days, when he says, api oka den avrudu ganak karla tiyenne oka matama, I think, they are not willing to accept. For donkeys here, they've done the wrong thing. Yeah. Sorry for language, but that's the fact. And they are not willing to, it has been okay. So now, say, when the crisis, I think this is the best time to implement many. Yes. Because crisis always can be made use as a blessing, right? If you use it properly. And now I'm doing that. In fact, in the health sector, there are things that people didn't want to do it and then said, no, it's, we have been doing it. We have been successful kind of thing. Fast track everything. So once you do that, the fast tracking everything will come to stay there. Now on my procurement period is, I explained today, 9 months. After 9 months, when you place the order, it takes another 4 months. Right? So whatever that is procurement in January, say December, will reach 24 January. Right. Now that is something that I cannot understand. Okay. Right? Which I can do it within 4 months, 5 months the maximum. Right? And once you do that, you can bring it to 3 months. And now we have brought it to 1 month. So which means you can. You can. Yeah, not that you can't. You can't. All you need is will and then also the opportunity, and make the opportunity and do it. The will to make change and make it happen. Yes. So that is, it is. I must say. I mean, thank you, Honourable Rohini Wijeyaratne, and thank you, Honourable Health Minister Keheliya for spending an hour's time with us. So bringing change, making change, talking about these things, discussing topics as such is not only the responsibility of people's representatives or the parliament, it is also the responsibility of the public, because parliament is by and large the reflection of the society that we live with. So therefore, thank you for your time, and while thank you all to all our tweeps for joining in with us. So until we meet again with another Twitter Spaces session, I bid you all goodbye. Have a nice day. Thank you. Thank you.